ආයුබෝවන් ඔයාලා හැමෝටම. ඉතින් මම අද ගෙනාවේ ලංකාවේ ඉන්න හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි මේ පවර් කට් එක. ඉතින් පවර් කට් එකට විසඳුමක් විදිහට ජෙනරේටර් පාවිච්චි කරන්න ගොඩක් අය පෙළඹුණත් මේ වෙන විට ලංකාවේ ජෙනරේටර් ඇත්ත වශයෙන්ම නැහැ. ඉතින් අනික තියෙන ජෙනරේටර් වල මිල අධිකයි. එතකොට ගොඩක් අය විකල්ප විසඳුම් හෙව්වා. ඉතින් මේ ඇවිල්ලත් ඒ විදිහට විකල්ප විසඳුමක්. මොකද ජෙනරේටරුත් අපිට හොයාගන්න නැති එකේ මේක 100%ක්ම සාර්ථකයි. කරන්ට් එක ගියත් ඒ කරන්ට් එක තියෙද්දි තියෙන එළියම අපිට ලබා ගන්න පුළුවන් රෑකකට වුණත් අපි කියමු ඉගෙන ගන්න කවුරු හරි ඉන්නවා නම් කිසිම බාධාවක් වෙන්නේ නැහැ, එළිය අඩුවීමක් වෙන්නේ නැහැ. අදාළ එළියම ලබා ගන්න පුළුවන් මේ ඉන්වර්ටර් එකෙනුත්. ඉතින් මම අද කියන්න යන්නේ ඉන්වර්ටර් එකක් ලංකාවේ කඩේකින් මිලදී ගන්න ගියොත් ඔයාලට රුපියල් 20000කට වඩා වැඩි මුදලක් වියදම් කරන්න වෙනවා. නමුත් මම මේ ක්‍රියන ක්‍රමයට ගියොත් ඔයාලට වියදම් වෙන්නේ රුපියල් 4000ක් පමණයි. 3000ක් 4000ක් වගේ මුදලක් තමයි යන්නේ. අපි බලමු එහෙමනම් කොහොමද මේක මිලදී ගන්න කියලා. මාත් එක්ක දිගටම වීඩියෝ එකේ රැඳිලා ඉන්න. මම මේ වීඩියෝ එකෙන් කියන්නම් ඔයාලට කොහොමද මේක මිලදී ගන්න. ඒ වගේම අපිට ගෙදරටම ගෙන්වා ගන්න හැකියාවක් තියෙනවා මේ හැම දෙයක්ම සඳහන් කරන්න. ඉතින් අපි බලමු මේ ඉන්වර්ටර් එක කොහොමද ක්‍රියාත්මක කරන්නේ සහ මේක මොන වගේ ඉන්වර්ටර් එකක්ද කියලා. ඉතින් මේ ඉන්වර්ටර් එකට මේ වගේ කළු සහ රතු කේබල් දෙකක් ඇවිල්ලා තියෙනවා. මම ඔයාලට ඉන්වර්ටර් එක එළියට අරන් පෙන්නන්නම් කොහොමද මේක සම්බන්ධ කරගන්න ඕනි කොතෙන්ටද කියලා. අපි මේකේ රතු අග්‍රයක් ඔයාලට පේනවා ඇති. රතු සහ කළු අග්‍ර දෙකක් ඉන්වර්ටර් එකට ඇවිල්ලා තියෙනවා. අනිවාර්යයෙන්ම රතු අග්‍රයට රතු කේබල් එක සම්බන්ධ කරන්න ඕනේ. රතු අග්‍රේ එතන ගහලා තියෙනවා ධන සහ ඍණ කියලා. ඉතින් අපි මේ ඉන්වර්ටර් එක සම්බන්ධ කරන්නත් ඕනේ අපේ බැටරි බැටරි එකට සම්බන්ධ කරගන්න පුළුවන් අපිට. ඉතින් වාහනේ බැටරිය අනිවාර්යයෙන්ම ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ. වාහනේ ධන අග්‍රයට මේක ඉන්වර්ටර් එකේ තියෙන ධන කේබල් එක සම්බන්ධ කරන්න. ඒ වගේම ඍණ අග්‍රයට ඍණ කේබල් එක සම්බන්ධ කරන්න. ඔයාලා කිසිසේත්ම දෙපැත්ත මාරු කරලා සම්බන්ධ කරන්න යන්න එපා. ඒ වගේම ඔයාලට පේනවා ඉස්සරහා ඉන්වර්ටර් එකේ 230 ප්ලග් පොයින්ට් එක වගේම ස්විච් එකක් තියෙනවා ක්‍රියාත්මක කරන්න. මේ ටික තමයි ප්‍රධාන වශයෙන් ඉන්වර්ටර් එකේ තියෙන්නේ. අපි එහෙමනම් බලමු කොහොමද ක්‍රියාත්මක කරන්න කියලා. අපි එහෙනම් බලමු කොහොමද මේක අපි සම්බන්ධ කරගන්න කියලා. මුලින්ම මේ විදිහට අපි රතු අග්‍රේ සහ කළු අග්‍රේ ක්ලිප් දෙක ගලවලා රතු කේබල් එක සහ කළු කේබල් එක සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මේකේ බැටරි කරන්ට් එක ලබා දෙනකොට අපි සැලකිලිමත් වෙන්න ඕනේ වෝල්ට් 12 බැටරි කරන්ට් එකක් ලබා දෙන්න. මොකද සාමාන්‍යයෙන් දැන් මම සම්බන්ධ කරන්නේ යන්නේ ලොරි එක තියෙන බැටරියක්. එතකොට බැටරි දෙකක් තියෙනවා කපල් වෙලා. ඉතින් එතකොට අනිවාර්යයෙන්ම අපිට 24ක් වෝල්ට් 24ක් ලබා දෙන්න බෑ. ඉතින් කපල් කරන බැටරිය එකක් මම කේබල් එකක් අයින් කරගන්නවා. එතකොට වෝල්ට් 12ක් තමයි අපිට ලබා දෙන්න පුළුවන්. මේ විදිහට සම්බන්ධ කරගන්න. ඒ වගේම මෙයාලගේ මම ඔයාලට කියන්නම් මේකෙන් මෙයාලා කියලා තියෙනවා අගල් 25ක වගේ ටීවී එකක් පැය 5ක් පමණ කාලයක් ක්‍රියාත්මක කරලා තබා ගන්න පුළුවන් කියලා. ඒ වගේම මේකෙදි අපිට 230 කරන්ට් එක ගත්තට අපිට බැහැ වොෂින් මැෂින් ෆ්‍රිජ් ඒ වගේ දේවල් ක්‍රියාත්මක කරන්න. ඉතින් ඔයාලා මේක ඉන්වර්ටර් එක ක්‍රියාත්මක කරන්න කලින් සැලකිලිමත් වෙන්න ඕනි. මේ දේවල් අනිවාර්යෙන්ම අක්‍රිය කරලා තියාගන්න. ඉතින් මම මේ විදිහට බැටරි එකට ධන අග්‍රයට රතු පාට කේබල් එක සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔයාලා මේකෙදිත් අනිවාර්යෙන්ම කළ යුතු දෙයක් තමයි ධන අග්‍රයට ධන අග්‍රය සම්බන්ධ කරගන්න ඕනේ. අනිවාර්යෙන් මතක තියාගන්න මේක මාරු කරලා නම් සම්බන්ධ කරන්න එපා. ඉතින් ඒ වගේම ඍණ අග්‍රය කියන්නේ කළු කේබල් එක මම ඍණ අග්‍රයට බැටරියේ සම්බන්ධ කරගන්නවා.
ඉතින් මං ඔයාලට මුලදී සඳහන් කරා මේ ඉන්වර්ටර් එකක් මිලදී ගන්න කොහොමද? ඇත්තටම ඒ ගානට ඉන්වර්ටර් එකක් මිලදී ගන්න පුළුවන්ද? ඇත්ත වශයෙන්ම අපිට රුපියල් 4000ක් වෙද්දී හොඳ ඉන්වර්ටර් එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකන් ඔයාලා බලනවා නම් ඔයාට පුළුවන් මේක ඇත්තටම මිලදී ගන්න කොහොමද කියලා බලන්න. මම සඳහන් කරන්නම් වීඩියෝ එකේ ඉස්සරහදී මේකට අදාළව ලින්ක් එක සහ ඒ හැම දෙයක්ම විස්තර. ඉතින් අපි බලමු මේ ඉන්වර්ටර් එකක් මිලදී ගත්තට පස්සෙත් ඔයාලා කොහොමද මේක ක්‍රියාත්මක කරන්නේ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ. මේ විදිහට අපි බැටරි එකට ධනරින අග්‍ර දෙක සම්බන්ධ කරගත්තට පස්සේ මම මේකේ ඉන්වර්ටර් එකේ අවුට්පුට් එකේ ප්ලග් එක ගහගත්තා. ඉතින් ඉන්වර්ටර් එක ක්‍රියාත්මක කරන්න කලින් අනිවාර්යයෙන්ම ඔයාලා මේ දේ කළ යුතුයි. ඉතින් වීඩියෝ එකේ පෙන්නලා තියෙනවා වගේ මේ ස්විච් ටික අක්‍රිය කරගන්න ඕනි. මේන් ස්විච් එක, ට්‍රිප් ස්විච් එක, ඒ වගේම බේකර්ස් ටික ඔන් එකේ තියාගන්න, බේකර්ස් අක්‍රියව තියාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ ඉන්වර්ටර් එකෙන් එන අනිත් ප්ලග් එක අපේ ගෙදර තියෙන ප්ලග් පොයින්ට් එකකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් ප්‍රශ්නයක් නැතුව ඔයා වොෂින් මැෂින්, ෆ්‍රිජ් ඒ වගේ දේවල් දාලා නැත්තම් අපිට අපේ ඉන්වර්ටර් එක ක්‍රියාත්මක කරගන්න. හරි, මම ඉන්වර්ටර් එක ක්‍රියාත්මක කරගත්තා. ඉතින් අපි බලමු ප්ලග් පොයින්ට් එකේ ස්විච් එක ඔන් කරලා ඉවර වෙලා බල්බ් එකක් දැම්මට පස්සේ මොන වගේද එළිය කියලා. එළිය නම් වෙනසක් වෙලා නැහැ. ඇත්තටම තිබ්බ එළියම ලබා දෙනවා ඉන්වර්ටර් එකනොත්. මම තව බල්බ් එකක් දාගන්නම්. ඉතින් මේ ක්‍රමය 100%ක්ම සාර්ථක ක්‍රමයක්. විදුලිය විසන්ධි වුණ වෙලාවකට අපට අපේ වැඩ කටයුතු වලට අවහිරකින් තොරව වැඩ කරගෙන යන්න, ෆෝන් චාර්ජ් කරගන්න, Wi-Fi routers වලට ඒ වගේම කම්පියුටර්ස් ක්‍රියාත්මක කරන්න මේ ඉන්වර්ටරයෙන් ප්‍රශ්නයක් නැහැ. ඒ වැඩ ටික කරගන්න පුළුවන්. මෙයාලා කියන්නේ අර වැඩි වෝල්ටේජ් එකක් තියෙන ෆ්‍රිජ් එකක් වගේ, වොෂින් මැෂින් එකක්, අයන් එකක් වගේ ඒ දේවල් පාවිච්චි කරන්න එපා මේ වෙලාව කියලා. එහෙම නැතුව අපිට බල්බ් නිවසේ තියෙන බල්බ් ටික ක්‍රියාත්මක කරගෙන අපේ වැඩ ටික කරගන්න හොඳටම ප්‍රමාණවත් මේ ඉන්වර්ටර් එක. අපි බලමු එහෙමනම් මේ ඉන්වර්ටර් එක කොහොමද මිලදී ගත්තේ කියලා. ඉතින් මේ ඉන්වර්ටර් එක මිලදී ගන්න පුළුවන් AliExpress එකෙන්. ඔයාලා Google එකේ සර්ච් කරන AliExpress කියලා. ඊට පස්සේ අදාළ සයිට් එකට ලොග් වුණාට පස්සේ AliExpress එකේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න inverters කියලා. ඉන්වර්ටර් කියලා ගැහුවට පස්සේ ඔයාලට පළවෙනි ෆොටෝ එකේ තියෙනවා වගේ ඊට අදාළව මිල ගණන් එක 3000 ඉඳන් 4000 8000 ඒ වගේ මිලවල වලට යනවා. ඉතින් 3000 ගානක ඉන්වර්ටර් එකක් අපිට ප්‍රමාණවත් ඒ වගේ එකක් තමයි මාත් මිලදී ගත්තේ. ඔයාලා දකින්න ඇති එළියේ අඩු වැඩි වීමක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට අපිට කැමති ඉන්වර්ටර් එක තෝරගත්තට පස්සේ ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ දෙවෙනි ෆොටෝ එකේ තියෙනවා වගේ ඒ ඉන්වර්ටර් එකට අදාළ විස්තර ටික එනවා. මේක කී දෙනෙක් ඕඩර් කරලා තියෙනවද, ඒ වගේම ඉන්වර්ටර් එකේ පාටවල් තියෙනවා නම් අපි කැමති පාටක් තෝරගන්න පුළුවන්. ඒ වගේම මේක තියෙන විශේෂත්වය තමයි අපිට මේ ඉන්වර්ටර් එක මිලදී ගන්න පුළුවන් ෆ්‍රී shipping. ඒ කියන්නේ shipping cost එකක් අය වෙන්නේ නැහැ. එනිසා ඔයාගේ account එකෙන් වියදම් වෙන්නේ රුපියල් 3227.94ක වගේ මුදලක්. ඉතින් මේක ගොඩක්ම වටින්නේ ඒ නිසා මොකද ලංකාවේ මේ වෙන විට වර්තමාන මිල ඉන්වර්ටර් එක කඩේකින් බැලුවොත් රුපියල් 20000කට එහා මුදලකට තමයි මේවා අලවි වෙන්නේ. ඉතින් අපිට මේ විදිහට පුළුවන් රුපියල් අඩු වටිනාකමකින් මේක ඕඩර් කරන්න. ඉතින් ඔයා කැමති නම් මේක මිලදී ගන්න මේ විදිහට අපිට පෙන්නනවා add to cart සහ buy now කියලා. buy now කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට order confirmation එකක් එනවා. shipping address එකට ඔයාලගේ address එක දාගන්න. ඊට පස්සේ payment methods වල ඔයාලගේ bank details හරියට fill කරගන්න. ඊට පස්සේ මේ විදිහට pay now කියන බටන් එක ක්ලික් කරලා ඉස්සරහට යන්න. මම හිතනවා ඉතින් මගේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. මොකද මේ වෙන විට ලංකාවේ ඉහළ මුදල් වලට මිලදී ගන්නවට වඩා මට ඕනේ වුණෙත් මේ වගේ අවස්ථාවක් තියෙනවා කියලා හැමෝම දැනුවත් කරන්න. මේ වගේ මුදලකින් අඩු මුදලකින් මිලදී ගන්න පුළුවන් 3000 ගාණක් වෙද්දී එතකොට අපේ විසඳුම විකල්පව විසඳිලා තියෙන්නේ.
මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ඒ නිසාම ගොඩක් වැදගත් වීඩියෝ එකක් වුණා කියලා. ඉතින් මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට මගේ අලුත් වීඩියෝස් ඔයාලට ඒවලම නොටිෆිකේෂන් එනවා. එහෙමනම් අදට මම සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.